Hello, hello, welcome back, guys. අද ගන්නේ IGI 2 එකේ තවත් mission එකක්. මට මතක විදියට 15ද වන්දන්නේ. වැරදිනම් මේ වැරදි කියපන් ගණන් ගන්නවා මට mission එක මතක නෑ මචං. මයික් එක දිගට ගහනවා මේ ගහගල ගහගල යනවා රෙකෝඩ් කරනවා මට mission මතක නෑ මම මේක try කරන්න ඉක්මනට ගහන්න. වඩ නෑ දාගෙන ආවහන් මේ පල්ලම නිකම්ම එන්න එන්න පුළුවන් ඊට පස්සේ මෙන්න යාර හොට්ටය දුන්නා බොයිස් ඊට පස්සේ අපි මේක මීටර් මචං 50ක්ද කොහෙද මතක නෑ මට හරියට මීටර් 50ක් ඇතුළත තමයි අන්ලොක් වෙන්නේ මේක ලොක් කරලා තියෙන්නේ මේක අන්ලොක් වෙන්නේ මීටර් 50ක් ඇතුළත එන්නේ විදිහට මීටර් 50ක් ගා දුරට ගියාම මේක අන්ලොක් වෙනවා අරකට මෙන්න මෙහෙම කවුන්ඩවුන් මොකක්ද එකක් යනවා මචං මන් දන්නේ නැහැ මේ රෙද්දවල් ගැන කොහම හරි මේකින් ඒක ගිහින් ඉවරුණාන් අරින් ඇවිල්ලා ගහනවා ෆ්ලේන් එකෙන් ඇවිල්ලා කපිරරකින්ද මොකෙන්ද යන්නේ ගහනවා එච්චරයි මම දන්නේ අපිට යන්න තියෙන්නේ ගාවට මෙතනින් ෂෙපඩ අරකට ගහපු ගමන් මෙතන මේ එනිමිස්ලා ටිකක් ඉන්නවා උන් ටික අරහෙට යනවා ඒකෙන්ද අපිට ඒගල්ලෙන් කරදරයක් නැහැ අපිට යන්න පුළුවන් ෂෙප් එකට වලා මේකේ සේරම් මරලා ගහන මිෂන් එකක් බලන්න ආසනම් මං එහෙම මිෂන් එකක් ගහලා තිනවා මේ channel එකේ ඒක බලන්න channel එක පටන් ගත්ත අලුත වගේ තමයි වීඩියෝස් දාලා තියෙන්නේ බලහංකො මේ මයින්ද මාත්‍ය වගේ නෙමේ ආයි සුපිරියට කොන්ක්‍රීට් දාලා තිනවා මේ ආයි හොරබරු නෑ අඩියක් තර තිනවා කොන්ක්‍රීට් එක මෙන්න මේ හරින් යන්න තියෙන බොයිස් අපිට අර මං සේරම් මරලා ගහපු මිෂන් එක මචං අම්මට සිරි මං ආයියනවා ගියාන් කුඩට මේ මරලා ආයි උඩහට ගිහිල්ලා තමයි අරක මෙව කරලා එන්නේ එහෙම අනාත විදියට ගහපු ගේම් ප්ලේ එකක් තමයි එක තියෙන්නේ හරි එකත් බල්ලා දිනනවා 10000 දුකුයි අනික මචං මම මේ වීඩියෝ දාන්නේ මේ අද හෙට views බලාගෙන නෙමෙයි මම අවුරුද්දක් දෙකක් පස්සේ මගේ videos වල views බලාගෙන තමයි මම මේ video දාන්නේ මොකද channel එක වැහැලා තින්නේ කොහොමත් IGI වලට ඉන්න fan base එක අනිත් game වලට කැමති නැහැ ඒක සාමාන්‍ය දෙයක් channel එක කරනවා කියන්නේ අර අපිට අදාළම fan base එක හොයාගන්න ටිකක් අමාරුයි IGI video balne hum ani kochchara super game play ekak damma super graphic tiyena balanne man danne e mokada kiyala ne Far Cry 6 ekak dala thiyenama balana adui dan eka game play ekak record karala thiyenne mata upload karaganna data naha bush eka yawula thiyenne ඒක දාන්න එන්න ඒකට ගැම්මඩ අල්ලන්න තියෙන්නේ මේ ගැජට් එක මොකද්ද බම් මේක අර අපේ ප්ලේන් වලට ගහනවා මුමේ හරි දැන් බොයිස් මේකට ගහපු ගමන් මොන්ටේ යන්නේ මේ පැත්තට මේ සෑම් අවියද මොකද්ද කියන එකට එන්නේ අපි යන්න ඕනේ මේ පැත්තෙන් අර පැත්තෙන්ම ගියොත් උන් ටික එනවනේ මේ පැත්තට එතකොට අපිට ගහන්න ඉඩ තියෙනවා ඒකෙන්ද මේ පැත්තෙන් ෂේපට යන්න ඕනි මේ පැත්තේ දෙක දෙකේ දැකලම නෙලන්න ඉඩ තියෙනවා අර දැකලම ඉඩ තියෙනවා ඔයි
නෑම ෂේපට යම්බොයිස් ඒ ඒ වැඩි දියන් දෙපා යකෝ වදිනවා දැන් වදින්නේ මෙන්න මෙතන යන්න පුළුවන් බොයිස් කන්ද නැගගෙන උඩට දැන් නම් මට මතක නෑ මචං මෙතන කොහමද යන්නේ කියලා මැප් එකේ බල බල තමයි යන්න වෙන්නේ ඊගාඩ තමයි පන්සලේ මිෂන් එක තියෙන්නේ පන්සලේ මිෂන් එකක් වෙලා ගහලා බලන්න වෙනවා මට කොහොමද ඒක ඉක්මනට ගහන්න කියලා එක පට්ට සංකීර්ණයි මචං බලමු අපි ඉක්මනට ඒකත් ගේම් ප්ලේ එකක් ගේනවා මචං ඉතින් ගේ අම්මාට මාමගේ පාව හතර පින්නන්නවත් නෑ ගිහාකෝ මේ හරි දානෝ මේ චොපරකින් ගෙනලා සෙට් එකක් දානෝ තාම හතර තියෙන්නේ නතුර අර දුන් දුන් යන දැන තමා වොයිස් ප්ලේස් එක අර එහා පැත්තෙන් සෙට් එක යනවා උන් අපි ගණන් ගන්න හරි වොයිස් සේමිෂන් නැහැ ඉවරයි අපේ වීඩියෝ එක නම් සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවන්ට බලන් ෂෙයා කරන්න අපි ගාමිෂන් නැහැ අම්බු සුබ දවසක්. You took a snapshot of one of China's most powerful men, General Wu Xing, veteran power broker of the Chinese Politburo.